අද අපි කරන්න යන්නේ අර පල්ලෙහා තියෙන දොළ බලන්න යන එක. අපි යමු දොළ බලන්න. ඒ කුෂාන්, මේ දොළ කොච්චර විතර පරණද? මේක දැන් පරණ කිව්වොත් එහෙම කියන්නේ නෑ. 1900 ගණන් වල ඉඳන් කොහොමත් ඔව් මේ ආත හැමෙන් ඉන්න දවස්වල තමයි. අපි යම් ඈ? කවුද ෂාන්? කවුද? ඊ මේ හරිය නිකන් හොල්මන් ගතියක් වගේ තියෙනවා. ඈ? අද්භූත බලකෙනෙක් වගේ. ඒ කවුද? ඒ මේ මිනිස්සෙක් වෙන්න බෑ. එහෙම වෙන්න බෑ. එච්චර විදියට කියලා. අන්න අර කැලෙන් ඇහුනේ. අන්න අර මොකද්ද ෂාන් ඒ සද්දේ? ඒක තමයි අద్භූත බලවේගය. ඒ එක එක ෂාන්? ඒ ෂාන් දුවන්න, දුවන්න. ෂාන් දුවන්න. ෂාන් දුවන්න. එහෙනම් යනවා අපි.